හයි. මනීෂලා ගෙදර යන්නයි යන්නේ. මනීෂා මගේ ස්ට්‍රෝබෙරි වීඩියෝ එක දැකලා ඉඳන් කිව්වා මමා ස්ට්‍රෝබෙරි ගේන්නකෝ කියලා. දැන් වැස්සේ තෙමි තෙමි ස්ට්‍රෝබෙරි කඩන්න ආවා. සෝ මනීෂාට ඉස්සෙල්ලා කාලා ඉන්නත් එපා නේ. මෙහෙ ඇතු වෙන්න කන්න පුළුවන්. හෝදන්න ඕනෙත් නෑ මෙව්වා. ඊයේ හරියට වැස්සා ඈ. දූවිලිත් නෑනේ ඉතින් මෙහෙ. මේ මෙතන ග්‍රෑම් 720ක් තියෙනවලු. යුරෝ 3.60යි ගියේ. හැබැයි ග්‍රෑම් 300ක් විතර අපි දෙන්න කාලත් ආවේ. එහෙම කන්ඩ දෙනවා ඉතින්.